අයිබන් හැමෝටම ඔයාලා මේක තුලා ඉන්නේ Andro LK YouTube channel එකත් එක්ක. අද වීඩියෝ එකකින් අපි කතා කරන්න යන්නේ applications දෙකක් ගැන. අපි සාමාන්‍යයෙන් හැමෝම වගේ කැමති අපේ smartphone එක ටිකක් ලස්සනට තියාගන්න. අපේ phone එක ලස්සනට තියාගන්න නම් අපිට තියෙන්න ඕනි ප්‍රධානම දෙයක් තමයි අපේ wallpaper එක. අද වීඩියෝ එකකින් කතා කරන්න යන්නේ ගොඩක් high quality wallpapers download කරගන්න පුළුවන් applications දෙකක් ගැන. එහෙනම් තවත් කතා නැතුව අද වීඩියෝ එකට යමු. පළවෙනි ඇප්ලිකේෂන් එක තමයි Zedge කියලා කියන්නේ. මේ ඇප්ලිකේෂන් එකේ හෝම් එක අපිට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට පේනවා ඇප්ලිකේෂන් එකට ආපු ගමන් අපිට මෙන්න මේ විදිහට ගොඩක් wallpapers ඉස්සරහට ඇවිල්ලා තිනවා බලා ගන්න පුළුවන්. ඊට අමතරව මේ මැදින් තිනවා categories කියලා එකක්. මේකට ගියාට පස්සේ මේ ඇප්ලිකේෂන් එකේ තියෙන හැම wallpaper එකක්ම වගේ categories වලට බෙදලා තිනවා අපිට බලා ගන්න පුළුවන්. උදාහරණයක් ඇරෙට animals කියන එකට ගියාට පස්සේ අපිට මේ විදිහට සත්තුන්ගේ wallpapers තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මේකේ මේ විදිහට premium කියලා කොටසක් තියෙනවා. මේකට ගියාට පස්සේ මේකේ සමහර wallpapers අපිට credit දීලා එහෙම නැත්නම් සල්ලි දීලා තමයි download කරගන්න තියෙන්නේ. ඔයාලට මේ application එකේ credit හදා ගන්න ක්‍රම දෙකක් තියෙනවා. එකක් තමයි ඔයාලට videos බලලා හදා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේ application එකට සල්ලි දීලා මේ credit අරගන්නත් පුළුවන්. ඊට අමතරව මේ premium කියන එකේ මේ විදිහට video එකක mark එකක් තියෙන wallpapers බලා ගන්න පුළුවන්. ඔයාලට මේ wallpapers video එකක් බලලා ඔයාගේ phone එකට දාගන්න පුළුවන්. මේ ඇප්ලිකේෂන් එකේ තියෙන තවත් විශේෂත්වයක් තමයි මේ විදිහට අපිට ලංකාවේ විදිහටම ඩිසයින් කරපු wallpapers වගේ දේවලුත් බලා ගන්න පුළුවන්. ඔයාලට පේනවා මේ විදිහට ශ්‍රී ලංකා කියලා සර්ච් කරාට පස්සේ අපිට ශ්‍රී ලංකාවේ wallpapers ගොඩක් බලා ගන්න පුළුවන්. ඔයාලට මේ wallpaper එකක් දාන්න හරිම ලේසියි. ඔයාලට කරන් තියෙන්නේ මුලින්ම මේ wallpaper එක download කරගන්න එක. ඊට පස්සේ මෙතන තියෙනවා set කියලා එකක්. ඒක click කරලා ඔයාලට පුළුවන් lock screen එකටද home screen එකටද කියලා select කරන්න. ඊට පස්සේ ඒක select කරාට පස්සේ මේ විදිහට අපේ wallpaper එක වැටිලා තිනවා බලා ගන්න පුළුවන්. මේ ඇප්ලිකේෂන් එක wallpaper ඇප්ලිකේෂන් එකක් විතරක් නෙමෙයි. ඔයාලට මේකෙන් ringtones වගේ දේවලුත් ඔයාගේ phone එකට දාගන්න පුළුවන්. දෙවෙනි ඇප්ලිකේෂන් එක තමයි 3D wallpapers කියලා කියන්නේ. මේ ඇප්ලිකේෂන් එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ අර පළවෙනි ඇප්ලිකේෂන් එකට වඩා ටිකක් වෙනස් wallpapers. මේ විදිහට අපේ phone එක ටිකක් හොලවනකට move වෙන wallpapers තමයි අපිට මේ ඇප්ලිකේෂන් එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට මේ ඇප්ලිකේෂන් එකෙත් සල්ලි දීලා ගන්න වෙන wallpapers ගොඩක් දෙනවා. ඊට අමතරව අපිට free පාවිච්චි කරන්න wallpapers ගොඩක් මේ ඇප්ලිකේෂන් එකේ බලා ගන්න පුළුවන්. ඔයාලට මේ ඇප්ලිකේෂන් එකේ wallpaper එකක් දාගන්න හරිම ලේසි දෙයක් කරන් තියෙන්නේ. ඔයාලට ඕනේ wallpaper click කරලා මේ විදිහට මුලින්ම ඔයා wallpaper එක download කරලා නැත්නම් ඉස්සෙල්ලාම download කරගන්න ඕනේ. ඊට පස්සේ set wallpaper කියන එකට click කරාට පස්සේ මේ විදිහට ඔයාගේ wallpaper එක home screen එකට වැටිලා තිනවා බලා ගන්න පුළුවන්. මේ ඇප්ලිකේෂන් එකේ තියෙන විශේෂම දේ තමයි මේ විදිහට phone එක හොලවනකොට මේ wallpaper එකත් හෙලවෙන විදිහට තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඕන අද වීඩියෝ එකෙන් කතා කරේ applications දෙකක් ගැන. මේ වගේ videos ඉස්සරහට බලන්න කැමති නම් Andro LK YouTube channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම bell icon එක click කරලා තියාගන්න. මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් එන්න. වීඩියෝ එක හොඳ නම් ඔයාලගේ නොදන්න යාළුවන්ට දැනගන්න මේ වීඩියෝ එක share කරන්න. ඒ වගේම like කරන්න. පල්ලෙහින් ඔයාලගේ අදහසුත් comment කරන්න. එහෙනම් අපි ආයි දවසක මේ වගේම tech video එකකින් ඉක්මනටම හමුවෙමු.